ඒ අඩෝ බලාගෙන හිමින් වරෙන්. ඔව් ඇඟ පෙන්නන්න. ඔව්. ඒ අම්මට උඩු වන්න වලාවක් එනවා බං. අඩෝ ඔව්මයි බං. අම්මට උඩු හැම වලාද? අයියෝ වැඩක් නෑ බං කියලා හෙන ගහනවා මේ. හෙන ගහලා අකුලෝලම ගිහිල්ලා තියෙන්නේ කියලා වැඩක් නෑ, කතා කරලා වැඩක් නෑ. වයි නෑ මෙතන බලපන් ගඟ වගේ බං. ආපෝ ඔව්මයි බං, හැම තැනම මඩ. කියලා වැඩක් නෑ, හැම තැනම වතුර මේ කවුරු හරි ඇවිල්ලා හුජ්ජ ගහලා වගේ බං. හැම තැනම තෙතයි. ඒ මොකද්ද අපි මේකට ගන්න පියවර? කෝ ආණ්ඩුවෙන් ප්‍රශ්න? ආපෝ කියලා වැඩක් නෑ බං. ප්‍රශ්න විතරයි උත්තර නෑ එක ලබ්බකටවත්. ඔව් යකෝ, ඕ උත්තර ප්‍රශ්න විතරයි උත්තර නෑ. හා මේ ඒක නෙමෙයි බං. වලාවක් එනවලු ගිහිල්ලා කියපන් ගුද පුංචඩුගේ කඩේ දෙමෙයි කියලා. හා මං ගිහිල්ලා කියන්නම් ගුද පුංචට කඩේ ලෑලි ටික තියලා කඩේ වහලා දාන්න කියලා. යකෝ වහිනවා බං, හෙන ගහලා තියෙන්නේ පොළවට.